නැති කරලා දානවා. හරි. එතකොට මේ තියෙන වගේම සෙල්සියස් අංශක 45 60 කියන උෂ්ණත්වයට නටවගත ජලය ඊළඟට මේ තියෙන වලට පේනවා ඇති මෙතන තියෙනවා ඊස්ට්. හරි. ඊස්ට් තියෙනවා. ඒතර ඊස්ට් මම කියාගෙන තියෙනවා 0.25 ග්‍රෑම්. හරි. ග්‍රෑම් 0.25 කියාගෙන තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා මේ අපේ සීනි. මම මේ අම්මගේ සීනි බෝතලේ හොරම උස්සලා අරගෙන ආවා. හරි. ඒතර මේ තියෙන්නේ සීනි. ඒතර මේ සීනි අපි අරන් ගන්න දැන් මෙතන මම අරන් තියෙනවා. මෙතන මේකේ මිලිලීටර් 500ක් තියෙනවා. සහ මේකේ මම ආයි මිලිලීටර් 500ක් ජලය එකතු කරගන්නවා. හරි. ජලය එකතු කරගන්නවා. ඊළඟට මේ සීනි එක අරගෙන හරි මේකට අපි යම් ප්‍රමාණයක් සීනි කලවම් කරගන්න ඕනේ. යම් ප්‍රමාණයක් සීනි කලවම් කරගන්න ඕනේ. මම බණී දන්නවා මොකද මම සීනි බෝතලේ. අපි මේ සීනි දාගන්න ඇයි මේ වතුර සීනි දාලා හදාගන්නේ? අපි දන්නවා දැන් සාමාන්‍ය ඊස්ට් වර්ගයකේ හරි යාට හොඳ ප්‍රභවයක් වුණ ක්‍රියාත්මක වෙන්න. හොඳ ප්‍රභවයක් වුණ යාට ක්‍රියාත්මක වෙන්න. හරිද? එතකොට මේ හින්දා මම මොකද කරන්නේ මේකට සීනි දාලා සුක්‍රෝස් මාධ්‍යයක් හදාගන්න. මේ සුක්‍රෝස් මාධ්‍යයක් මම සීනි දාලා සුක්‍රෝස් මාධ්‍යයක් තමයි හදාගන්නේ. මොකද මේ ඊස්ට් එක හොඳට ක්‍රියාකාරී වෙන්න නම් සුක්‍රෝස් අවශ්‍ය නිසා. හොඳට මෙතන වතුර ලීටරයක් තියෙනවා. ඒ වගේම මේකට සීනි කලවම් කරන්න තියෙනවා. හරි. එතකොට අපි සීනි ටික හොඳට කලවම් වෙලා තියෙනවා. හරි. දැන් පොඩ්ඩක් ඔන්න ඇටේ වගේ තිබ්බම ඔන්න පොඩ්ඩක් සීතල තියෙන ප්‍රශ්නයක් නැහැ. හරි. දැන් අපි මොකද කරන්න ඕනේ? මෙන්න මේ යීස්ට් ටික නැවත මේකට එකතු කරනවා. යීස්ට් ටික මේකට එකතු කරලා ඒ ටික කලවම් කරනවා. දැන් ඒතකොට සුද්ධ ජීවීන් අපි එකතු කරලා යීස්ට් කියන්නේ මේ සැකරොමයිසිස් සෙරිසි කියන සුද්ධ ජීවී තමයි මේකට එකතු කරලා තියෙන්නේ. හරි. එතකොට දැන් මේක එකතු කරලා පැය 24ක් වගේ කාලයක් තියෙනවා අපි ළඟට ඔබ සුද්ධ ජීවීන් වර්ධනය වෙන්න. හරි. ඒතකොට මේ ඉන්නේ බලන්න චූටි චූටි කැලරිට පේනවා ඇති මේ සුද්ධ ජීවී ගහන. හරි. සුද්ධ ජීවී ගහනයක්. ඒතකොට මේ සුද්ධ ජීවීන් අපි එකතු කරලා තියෙනවා. හරි. එතකොට මේ දැන් අපි මේක පැය 24ක් වගේ තියෙනවා මේක සුද්ධ ජීවීන් වර්ධනය වෙනවා. ඒතකොට මේක වහන්නේ නැහැ කොයිම වෙලාවකවත්. වහන්නේ නැහැ. මොකද අපි දන්නවා සැකරොමයිසිස් සෙරිසි එහෙම නැත්නම් යීස්ට් කියන්නේ ස්වායු සුද්ධ ජීවී කාණ්ඩයක්. ඒතකොට මේගොල්ලන්ට අනිවාර්යයෙන්ම ඔක්සිජන් අවශ්‍යයි. ඒගොල්ලන්ගේ ක්‍රියාකාරීත්වය සඳහා. ඒතකොට මේක වහන්නේ නැහැ. හරි. මේක වහන්නේ නැහැ. අපි ලාවට වහනවා නම් ලාවට වහලා ආයි හුලං යන කොටසක් තියෙන තමයි මේක වහන්නේ. හරි. එතකොට මේක පැය 24ක් තියෙනවා. දැන් මෙතන තියෙන අපි හදාගන්න චැනල් එක ටික. හරි. ඒකෝද මේකට වල නැති කොහොමද නැතිනේ? බුත වීඩි කවල හලා තීනි දාලා දෙන්න. අයි දෙහි දානවා. මේක අම්ලික දාලා තියනවා 3.6 4 තියෙනවනේ. ඒතර අම්ලික දාලා හදාගන්න තමයි දෙහි ඇඩ් කරලා තියෙන්නේ. මොකද ෆැමිලි වල ඒ අම්ලික දාලා තිබුණ නැති ඉන්නේ. ඊළඟට අපි තීනි දාලා තියෙනවා. මොකද මේක සුක්‍රෝස් කියන්නේ ෆැමිලි වල බැලලා අඩු නිසා සුක්‍රෝස් දාවනේ හදාගන්න ඕනේ. සුක්‍රෝස් අඩියට ඕනේ. හරිද? එතකොට මෙතන තියෙනවා ඒක 24කට කලින් හදාගත්ත යීස්ට් දාවනේ. එතකොට මේක ලීටර එකට යීස්ට් 0.25 ග්‍රෑම් කලවම් කරලා මම මේ යීස්ට් ද්‍රවණය හදාගෙන තියෙනවා. හරි. එතකොට මේ තියෙනවා අපි කුරුඳු පොතු. හරි. කුරුඳු පොතු ඊළඟට කාබෝනේට් සහ එනසාල් කුඩු කරලා අරගෙන හරි ඊළඟට බෝතල් ටික කුඩු කරලා අරන් තියෙනවා. හරි. ඊළඟට කිරිලැබ ටික අරන් තියෙනවා. එතකොට කිරිලැබ වල වලට පේනවා ඇති මේක තඹ කම්බයක් හයි කරලා දෙනවා යට පැත්තේ. එතකොට දැන් අපි මුලින්ම කරන්න ඕනේ දැන් මෙතන ලීටර දෙකක් නේ තියෙන්නේ. ලීටර දෙකක් තියෙන්නේ. එතකොට අපි ලීටර එකකට සාමාන්‍යයෙන් යීස්ට් ද්‍රවණයෙන් අපි හදාගත්ත සාන්ද්‍රණයෙන් ඇඩ් කරන්න ඕනේ. ලීටර එකට ලීටර 40ක් වගේ. මේ 20ක් වගේ. يعني මෙතන ලීටර දෙකක් තියෙනවා නම් ලීටර එකකට ලීටර 20යි නම් ලීටර දෙකකට 40ක් ඇඩ් කරනවා. ඉතින් මම හදිසියට ලීටරයක් වගන්න බැරි වුණා. ඒකම අර පොඩි අරගෙන තියෙනවා. මේක අපිට ගන්න ඕන. දැන් මේක ගත්තොත් මේක ඇති විඩියෝ එකක් කරලා තියෙනවා. මේකේ මිලිලීටර 10ක් මම ගන්න පුළුවන්. හරි. එතකොට මිලිලීටර 10යි ඒකෝ මේකෙන් 4ක් දාන්න මේකට හරි. ඊළඟට අපිට මේක කලවම් කරගන්න ඕනේ. මම ඉතින් කලවම් කරන්න අඩි උඩක් කරන් තියෙනවා කලවම් කරන්න. ඒ අඩි උඩෙන් කලවම් කරලා හදිස්සියට වගන්න පුළුවන් මේක. ඔකේ හේතුවනේ. ඔක්කොම බේසිස් කරලා අරන්. ඊළඟට අපි මේකට දාමු මෙන්න මේ ටික. හරි. ඒතකොට මේකට දාලා තියෙනවා අපි කුරුඳු පොතු.
හරි ඊළඟට කරාබුනටි සහ එනසාල් කුඩු කරලා අරගෙන ඉතින් තමයි මේකට දාලා තියෙන්නේ. මේක අපි සාල්ට් එකක් එක් කරගන්නවා අපේ වයින් මිශ්‍රණයට. හරි එතකොට ඒකත් හරි දෙවීම. දැන් ඊළඟට තියෙන්නේ අපිට මේක දාන්න ඕනේ බෝතල් වලට. ඊට බෝතල් වලට දාන්න මේක භාවිත කරලා